Hello everyone. අද දවසේ මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ prepositional phrases කියන ඊටාම සුවිශේෂී පාඩම. විශේෂයෙන්ම prepositional phrase එකක් adjective එකක් වශයෙන් භාවිත කරන ආකාරය තමයි අද දවසේ මේ lesson එකෙන් මම ඔබට උගන්වන්න සූදානම් වන්නේ. ඔබ දන්නවා prepositions කියන්නේ මොනවටද කියලා. සරල prepositions 3-4ක් ගත්තොත් on, in, at, under මෙතනින් එහාට prepositions ගොඩාක් තියෙනවා. on කියනවා අපි උඩ කියන්න නොයසේනම් මත කියන්න. in කියනවා අපි තුල කියන්න නොයසේනම් ඇතුළත කියන්න. හොඳින් මතක තියාගන්න මේ prepositional phrases කියන පාඩම තුලදී මෙන්න මේ නිපාත පදවල තේරුම් වලට තව තේරුම් දෙකක් එකතු වෙනවා. ඒ තමයි තිබෙන සිටින කියන තේරුම් දෙක. on කියන්නේ උඩනේ. හැබැයි මේ පාඩමේදී මේ lesson එකේදී උඩ තිබෙන සිටින අර තේරුම් දෙක onට එකතු වෙනවා. in කියන්නේ තුල, තුල තිබෙන සිටින. under කියන්නේ යට, යට තිබෙන සිටින. at කියන්නේ ළඟ, ළඟ තිබෙන සිටින කියන මෙන්න මේ තේරුම් දෙක මේ පාඩමේදී මේ prepositions වලට එකතු වෙනවා. අපි වාක්‍ය නිර්මාණය කරමු prepositional phrases භාවිත කරන ආකාරය හොඳින් අවබෝධ කරගන්න. අපි කොහොමද කියන්නේ මෙන්න මේ අදහස. මේසය උඩ තියෙන පොත. දැන් පොත මේසය උඩ තියනවා කියලා කොහොමද අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? The book is on the table. The book is on the table. පොත මේසය උඩ තියනවා. දැන් මම කියන්නේ මේසය උඩ තියන පොත. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ඒ අදහස කියන්න අපි prepositional phrases කියන මෙන්න මේ අවස්ථාව භාවිත කරනවා. The book on the table. මේසය උඩ තියන පොත. The book on the table. මෙතන on the table කියන්නේ මේසය උඩ තියන. අර තියන කියන තේරුම මෙතනදී අපි on ගෙන් භාවිත කරනු ලබනවා. on the table කියන්නේ prepositional phrase එක. අන්න ඒ අවස්ථාවට තමයි අපි prepositional phrase එකක් කියලා කියන්නේ. මේසය උඩ තියන පොත, the book on the table. අපි කොහොමද කියන්නේ? මේසය උඩ තියෙන පොත හරිම රසවත්. නොයසේනම් මේසය උඩ තියෙන පොත හරිම ෂෝක්. කොහොමද මෙන්න මේ අදහස අපි ඉංග්‍රීසියෙන් කියන්නේ? මෙන්න මේ ආකාරයට තමයි අපි නිවැරදිව කියන්නේ. The book on the table is very interesting. Interesting කියන්නේ රසවත්. Very interesting හරිම රසවත්. නැත්නම් හරිම ෂෝක්. කොහොමද අපි ඒ අදහසම මෙන්න මෙහෙම කියන්නේ? මේසය උඩ තියෙන පොත නවකතාවක්. මේසය උඩ තියෙන පොත නවකතාවක්. කොහොමද කියන්නේ? The book on the table is a novel. The book on the table is a novel. මේසය උඩ තියෙන පොත නවකතාවක්. හොඳයි. අපි තව උදාහරණයකට යමු. පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා කියලා අපි ඉස්සෙල්ලා කොහොමද කියන්නේ? ගැහැණු ළමයා පුස්තකාලයේ ඉන්නවා කියලා කියන්නේ the girl is in the library. ඒකේ තේරුම ගැහැණු ළමයා පුස්තකාලයේ ඉන්නවා. The girl is in the library. ගැහැණු ළමයා පුස්තකාලයේ ඉන්නවා. දැන් මම කියන්නේ පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා. කොහොමද අන්න ඒ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? The girl in the library. The girl in the library. පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා. in කියන්නේ තුල සිටින කියන අදහස මෙතනදී. මම ඔබට කියවනේ සිටින තිබෙන කියන අදහස් මෙන්න මේ අවස්ථාවේදී නිපාත පද සමග ගැබ්වෙනවා. The girl in the library. පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා. අපිට දීර්ඝ පොඩි වාක්‍යයක් නිර්මාණය කරන්න පුළුවන් මෙන්න මෙහෙම. පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා මගේ සහෝදරියයි. පුස්තකාලයේ සිටින ගැහැණු ළමයා මගේ සහෝදරිය. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? The girl in the library is my sister.
The girl in the library is my sister. පුස්තකාලේ ඉන්න ගැහැණු ළමයා මගේ සහෝදරිය. The girl in the library is my sister. හොඳට මතක තියාගන්න ඉංග්‍රීසියෙන් කතා කරන්න ඔබේ ආසාවක් බලාපොරොත්තුවක් තියෙනවා නම් මේ වගේ lessons හොඳට මනසට දාගන්න ඕන. ඒ වගේම මම ඔබට යෝජනා කරනවා මේ වීඩියෝ එක බලන ගමන් මේ වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තවත් ඉංග්‍රීසි ඉගෙන ගන්න කැමති ඔබේ යාළුවෙකුට බලන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක share කරන්න ඔබ අමතක කරන්න එපා. ඒකත් මතක තියාගෙනම අපි යමු තවත් උදාහරණයක් බලන්න. ඒ තමයි මෙන්න මේක. පුටුව උඩ සිටින පූසා. කොහොමද කියන්නේ පුටුව උඩ සිටින පූසා කියලා? The cat on the chair. The cat on the chair. පුටුව උඩ සිටින පූසා. දැන් අපි කොහොමද කියන්නේ පුටුව උඩ සිටින පූසා නිදි? අපි එහෙම කියනවනේ පුටුව උඩ සිටින පූසා නිදි. ඔන්න ඔහොම කොහොමද අදහස කියන්නේ? The cat on the chair is sleeping. The cat on the chair is sleeping. පුටුව උඩ ඉන්න පූසා නිදි. The cat on the chair is sleeping. පුටුව උඩ ඉන්න පූසා නිදි. ඉතින් මෙවැනි අදහසක් කියන්න ඔබ prepositional phrases නිවැරදිව භාවිත කරන ආකාරය දැනගන්නම ඕන. මේවා දන්නේ නැත්නම් ඔබ කොහොමද මෙවැනි අදහසක් කියන්නේ? පුටුව උඩ ඉන්න පූසා නිදි. මෙවැනි අදහසක් කියන්න නේද? හරිම සරලයි. ඉතින් මේවා දැනගන්න ඕන මේ lessons. හොඳයි මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රිමාසික ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාවේ ආරම්භක දින නොමිලේ දේශනයට ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. පහත description එකේ වගේම පළමු comment එකේ තියෙන අපගේ WhatsApp group එකට join වීමෙන් අපි සියලුම විස්තර පාඨමාලාව පිළිබඳ වගේම නොමිලේ දේශනය පිළිබඳ සියලුම විස්තර පහත WhatsApp group එකට දානවා. අනිවාර්යයෙන්ම group එකට join වෙන්න. අපි ඔබට අපේ නොමිලේ දේශනය පිළිබඳ සියලු විස්තර ලබා දෙන්න. හොඳයි අපි තවත් වාක්‍යයකට යමු. ඒ තමයි නිල් පාට ෂර්ට් එකක් ඇඳගෙන ඉන්න පිරිමි ළමයා. මෙන්න මේ අදහස සරලවම කියන්නේ කොහොමද? නිල් පාට ෂර්ට් එකක් ඇඳගෙන ඉන්න පිරිමි ළමයා. නොයසේනම් නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා. එහෙම අදහසක් ගමුකෝ. නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා. කොහොමද කියන්නේ? The boy in the blue shirt. හරිම සරලයි වායුත කරන ආකාරය. The boy in the blue shirt. නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා. කොහොමද කියන්නේ? නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා හරිම කඩවසම්. නිල් පාට ෂර්ට් එක ඇඳගෙන ඉන්න පිරිමි ළමයා නැත්තම් නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා හරිම කඩවසම් handsome. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? The boy in the blue shirt is very handsome. The boy in the blue shirt is very handsome. නිල් පාට ෂර්ට් එකෙන් ඉන්න පිරිමි ළමයා හරිම කඩවසම් handsome කියන එක. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. ගේට්ටුව ළඟ සිටින බල්ලා. කොහොමද මේ අදහස ඉංග්‍රීසියෙන් කියන්නේ? දැන් මතක තියාගන්න බල්ලා ගේට්ටුව ළඟ කියන්නේ වෙනම ක්‍රමයකට. බල්ලා ගේට්ටුව ළඟ ඉන්නවා කියන්නේ කොහොමද? The dog is at the gate. The dog is at the gate. බල්ලා ගේට්ටුව ළඟ ඉන්නවා. දැන් මෙතන කියන්නේ ගේට්ටුව ළඟ සිටින බල්ලා. කොහොමද කියන්නේ? The dog at the gate. The dog at the gate. ගේට්ටුව ළඟ සිටින බල්ලා. ළඟ සිටින. ළඟ කියන සිංහල තේරුමට තව කෑල්ලක් එකතු වෙනවා. සිටින කියන සිංහල තේරුමත් එකතු වෙනවා මෙතෙන්ට. ගේට්ටුව ළඟ සිටින බල්ලා. The dog at the gate. ගේට්ටුව ළඟ සිටින බල්ලා බුරමින් ඉන්නේ. බුර ඉන්නේ. බුරනවට අපි කියනවා bark කියලා. බුරමින් ඉන්නවට අපි කියනවා barking. The dog at the gate is barking. The dog at the gate is barking. ගේට්ටුව ළඟ ඉන්න බල්ලා බුර ඉන්නේ. right. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. අපි කොහොමද කියන්නේ? ගස යට තියෙන කාර් එක. ගස යට තියෙන කාර් එක. The car under the tree. හරිම ලේසියිනේ. The car under the tree. ගස යට තියෙන කාර් එක. ගස යට තියෙන කාර් එක හරිම ලස්සනයි. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? The car under the tree is very beautiful. The car under the tree is very beautiful.
ගස යට තියෙන කාර් එක හරිම ලස්සනයි. හරිම ෂෝක්. The car under the tree is very beautiful. හොඳයි. මේ prepositional phrases භාවිත කරන තව ක්‍රම තියෙනවා. මම ඒවා ඉදිරියේදී ඔබට ඊටාම සරලව කියලා දෙන්නම්. හොඳයි. මම නැවතත් මතක් කරනවා මේ වීඩියෝ එකට like එකක් දාන්න, ඒ වගේම comment එකක් දාන්න. මේ වීඩියෝ එක බලලා අවසන් වෙලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක තවත් යාළුවෙකුට බලන්න share කරන්න ඕන. හොඳයි. අපි තව උදාහරණ වාක්‍යයකට යමු. කැමරාව අතේ තියාගෙන සිටින මිනිස්සයා නැත්නම් පුද්ගලයා. මෙන්න මේ අදහස කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? කැමරාව අතැතිව සිටින පුද්ගලයා. එතනදී අපි ගන්නේ with කියන preposition එක. The person with the camera. The person with the camera. කැමරාව අතැතිව සිටින පුද්ගලයා. කැමරාව අතැතිව සිටින පුද්ගලයා ෆොටෝ ගනිමින් සිටිනවා. The person with the camera is taking photos. The person with the camera is taking photos. කැමරාව අතැතිව සිටින පුද්ගලයා is taking ගනිමින් සිටිනවා photos. right? පැහැදිලි නේද? හොඳයි අපි එහෙනම් අවසාන උදාහරණ වාක්‍යයට යමු. ඒ තමයි ලිඳ ළඟ සිටින ගැහැණු ළමයා. කොහොමද කියන්නේ? ලිඳ ළඟ සිටින ගැහැණු ළමයා. The girl at the well. The girl at the well. ලිඳ ළඟ සිටින ගැහැණු ළමයා. The girl at the well. ලිඳ ළඟ සිටින ගැහැණු ළමයා මගේ මාමගේ දුව. කොහොමද ඔය අදහස කියන්නේ? ලිඳ ළඟ සිටින ගැහැණු ළමයා මගේ මාමගේ දුව. The girl at the well is my uncle's daughter. My uncle මගේ මාමා, my uncle's මගේ මාමගේ daughter කියන්නේ දුව. The girl at the well is my uncle's daughter. The girl at the well is my uncle's daughter. එතන at the well කියන්නේ prepositional phrase එක. හොඳට මතක තියාගන්න. හොඳයි එහෙනම් අපේ ආරම්භක දින නොමිලේ දේශනයට සම්බන්ධ වෙන්න පහත WhatsApp group එකට join වෙන්න කියලා මම නැවත වතාවක් මතක් කරනවා. හොඳයි එහෙනම් අපි තවත් අලුත් lesson එකකින් හමු වෙමු. Have a nice day. Bye.